අද අපි කතා කරන්න යන්නේ තවත් හොඳ ව්‍යාපාරික අදහසක් ගැන. ඒ තමයි ජිම් වලට සෞඛ්‍ය සම්පන්න ආහාර සැපයීමේ ව්‍යාපාරය. යන අයට විතරක් නෙමෙයි, මේ වගේ ෆුඩ් පැක්ස් ගොඩාක් අයට උවමනා වෙනවා. විශේෂයෙන්ම ක්‍රීඩකයන්ට, වෘත්තිකයන්ට. මොකද මේ අයට මේ වගේ ආහාර හදන්න වෙලාවක් නැහැ. ඒ නිසා ගොඩක් ෆෝකස් කරනවා මේ වගේ ආහාර එළියෙන් ඒගොල්ලෝ ලබා ගන්න. ඉතින් මේ ෆුඩ් පැක්ස් වලට හොඳ ඉල්ලුමක් තියේවි. ඒ වගේම තමයි ඔයාට ලේසියෙන්ම මේක ප්‍රමෝට් කරන්න පුළුවන් ජිම් වලට ඩිරෙක්ට්ලි ගිහිල්ලා. ඊට අමතරව සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වලත් ඔයාට ලේසියෙන්ම ප්‍රමෝට් කරන්න පුළුවන්. ඔයා මේ බිස්නස් එක අනිවාර්යෙන් දිගටම කරගෙන යනවා නම් විවිධාකාර පෝෂ්‍යදායී ආහාර හදන විදිය ගැන හොඳ දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් මේ දැනුම ඔයාට ලේසියෙන්ම YouTube සහ විවිධ වෙබ්සයිට්ස් වලින් ලබා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේක ඔයාට හොඳ ව්‍යාපාරික අවස්ථාවක් වේවි. ඉතින් try කරලා බලන්න පුළුවන්. Is this the kale and quinoa wrap? How fresh is it? Yes, it is. We made them this morning. They're super fresh and organic. Great, I'll take two of those and an immune booster juice.